මම පසිදු වාකිෂ්ඨ. මම SF Construction ආයතනයේ සිවිල් ඉංජිනේරුවරයෙක් වශයෙන් සේවය කරනවා. මගේ රැකියාවේ ඉදිරි ඇචීව්මන්ට් සඳහා මම තෝරාගත්තා කැලණි විශ්වවිද්‍යාලයේ MBS master පාඨමාලාව. එහිදී අපට ලැබුණු ඉතා අනගි අවස්ථාවක් තමයි මේ OBT එක. OBT එක කැලණි විශ්වවිද්‍යාලයේ MBS පාඨමාලාව හරහා සංවිධානය කරලා තිබුණේ. ඇලන්සන් රිල් ආයතනය සමගාමීව තමයි මේ OBT එක අපිට ලැබුණේ. ඇත්තටම මේකෙදි මේ අපි එක්ස්ටර්නල් ස්ටුඩන්ට්ස්ලා එතකොට අපිට එකිනෙකා හඳුනා ගන්න ලැබෙන්නේ බොහොම කලාතුරකින්. මොකද මේ උදාහරණයක් විදිහට මම බොහෝ දුරට සහභාගී වෙන්නේ ඔන්ලයින් මාර්ගයෙන්. එතකොට මට මේ අපේ අනිත් අයව හඳුනා ගන්න ලැබුණේ ගොඩාක්ම කලාතුරකින්. එතකොට මේ වැඩමුළුව මේ ට්‍රේනින් එක, ඒ කියන්නේ මේ ඇලන්සන් ඩ්‍රිල් ආයතනය විසින් සංවිධානය කරලා තිබෙන මේ වැඩමුළුව ඇත්තටම මේ ඒ කියන්නේ අපි එක කෝස් එකේ හිටියට අඳුරගත්තේ නැති අය ගොඩාක් අය අද මේ අවස්ථාවේදී අපි අඳුරගත්තා. ඒ ඇත්තටම මේ දේ අපිට මේ ගොඩක්ම පුහුණු, ඒ කියන්නේ ආමි ඒ වගේ මේ තැන්වල රිටයර් මේ හොඳ පුහුණුවක් තියෙන අය විසින් තමයි ඇත්තටම අපිට පුහුණුව ලබා දුන්නේ. ඇත්තටම ඒක මං හිතන්නේ අපි ලැබපු ලොකු භාග්‍යයක් මේ වගේ පුහුණු මේ පිරිසක් මගෙන් පුහුණු වෙන එක. එතෙන් ඇලන්සන් ඩ්‍රිල් ආයතනයට මම මේ අවස්ථාවේදී ඇත්ත වශයෙන්ම ස්තුතිවන්ත වෙනවා අපිට මේ වගේ අවස්ථාවක් ලබා දීම සම්බන්ධව.